අපි අද කතා කරන්න යන්නේ 2026 දී නිකුත් වෙන අලුත්ම බොලිවුඩ් චිත්‍රපටයක් ගැන. මේ චිත්‍රපටයේ නම තමයි චන්ද් මේරා දිල්. 2026 දී ප්‍රදර්ශනය ආරම්භ වන ඉන්දියානුවේ ප්‍රීතිමත් ආදර චිත්‍රපටියක් මේක. ඉතින් මේ චිත්‍රපටය නිකුත් වීමේ දිනය විදිහට 2026 මැයි 8 වෙනිදා කියලා තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. මෙම චිත්‍රපටය සංගීතමය රොමැන්ටික් ලව් ස්ටෝරි එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ප්‍රධාන තේමාව විදිහට තරුණ ආදරය, හැඟීම්, සංගීතය හා නර්තනය සෙවීමයි කියලා තමයි සඳහන් කරන්නේ. චිත්‍රපටය විශ්වවිද්‍යාල ජීවිතය සහ ආදර කතාවන් වැනි සිතුවම් ලෙස සැලසෙනවා. කතාවේ ප්‍රේමවන්තිය විදිහට රඟ දක්වන්නේ අනායා පණ්ඩේ. ප්‍රේමවන්තයා විදිහට ලක්ෂයා කියලා නළුව තමයි රඟ දක්වන්නේ. මෙය ඔවුන් දෙපළටම ප්‍රථම වතාවට එකට නිරූපණය කිරීම වන අතර එය තරුණ පරපුර අතර ආදර කතාවක් ලෙස රසිකයින් අතර උද්යෝගයක් ඇති කරලා තියෙනවා. මෙම චිත්‍රපටය 2025 දී නිකුත් කිරීමට සැලසුම් කළත් නමුත් 2026 දී නිකුත් කිරීමට සැලසුම් දියත් කරලා තියෙනවා. ඉතින් මේ චිත්‍රපටය ගැන කිව්වොත් මෙය නව යුවළක් සහ නළුවරුන්ගේ පළමු එකමුතුවක් වන අතර ඔවුන්ගේ රසාස්වාදය සහ කේමේන්තික රස පෙනී සිටීම බොහෝ අය බලාපොරොත්තු වෙලා තියෙනවා. තව දෙයක් තමයි චිත්‍රපටයේ සංගීතමය අංගයන්ගෙන්ද බලන රසිකයන්ට මනෝහර අත්දැකීමක් ලබා දෙයි කියලා විශ්වාස කරනවා. තව දෙයක් තමයි චිත්‍රපටයේ සංගීතයද විශේෂ දෙයක් වෙන ප්‍රධාන කොටසක් ලෙස සලකනවා. හැඟීම් වලට සංගීතය ගැලපෙන ලෙස තැනෙනවා. ඉතින් මේ ආදරණීය චිත්‍රපටය නිකුත් වීමේ දිනය විදිහට 2026 මැයි 8 වෙනිදා කියලා තමයි සඳහන් කරන්නේ. ඉතින් මේ මූවි එක හොඳ ආදර කතාවක් වෙයි කියලා විශ්වාස කරනවා. එහෙනම් තවත් මේ වගේ ආදරණීය මූවි එක විස්තර අරගෙන නැවත වීඩියෝ එකකින් හමු වෙමු.